Hello friends, මම ප්ලේ කරන්න යන්නේ මිමි ෆාම් කියන ගේම් එක. ප්ලේ කරලා බලමු. මොකක්ද මේකේ තියෙන්නේ. අපි මුලින් ඉඳන්ම ප්ලේ කරමු. පට්ට සුපිරියක් තමයි ඉතින් මේකත්. ඊළඟට මොන ගේම් එකද ගේන්න ඕන කියලා පහලින් කමෙන්ට් කරන් යන්න. දැන් මට සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ලයික් පාරක් දාලා ගමු. Oh, I forgot to put on my blush. හරි හරි හරි. වට මේ කියන්නේ මුලනේ. අරන් දැන් මම මේකේ ඇන ටික ගලවන්න. දැන් ඉතින් ටර්නින් ලෙෆ්ට් තව ඒගොල්ලෝ දාලා පදින් එක. This is so much fun. තාම නම් මුකුත් වෙන්නේ නෑ හැබැයි. ඔන්න අපේ නිකොල් අර ටර්න් එක. Great moves. I'll make you pay, loser. Next. මොකද්ද බං මේ යන්නේ? Next එකට යන්. මොකද්ද දෙන්නේ? ඔව් සුපිරියක් තමයි. දැන් මේක මං හිතන්නේ ස්කෙරි ටීචින් එක. ඔය ඉන්නේ. Don't you know I'm smarter than you? අප්පට සිරි ටානිට අවවාද කරන. When I come back, you'd better have your homework complete. හරි හරි හෝම්වර්ක් කරන්න ඊට පස්සේ This is the best book මං ever. හිතුවේ මං කයි කියලා. මොකද්ද එහෙම කරන්නේ? දොර අරගෙන මුලින්ම පැන්සල ගත්තා. Yes! Found the right one. මොකද්ද? හරි පොතේ අන්න සුපිරි චිත්‍ර අන්න හරි. ස්කෙරි ටීචර්ගේ චිත්‍රයක්. එළියට යන්න. තානියා හිමීට එනවා. අප්පට ස්කෙරි ටීචර් ඔන්න හරි. මූණ රතු වුණා ස්කෙරි ටීචර්ගේ. අද නම් කනවා තානි සුපිරි කෑවා. I will hang you by your tail. ඒක මරු ඈ. මම පොඩ ආතල් ඈ. ඊළඟ එක ප්ලේ කරලා බලමු. ඔයාලා තාම මගේ channel එක subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරන්න. අනිවාර්යෙන් කරන්න. මොකද්ද? ක්ෂුද්‍ර ජීවියෙක් හොයාගත්තද? These footprints look දන්නේ නෑ. Score! I need a bigger trap for this bug. Maybe it's gonna be the ඉස්සෙල්ලම winner for my හොයාගත්ත competition. පිළිමේ. ආ පිනසක් කළ ජීවිතද ක්ෂුද්‍ර ජීවියෙක්. Break Nick now. ක්ෂුද්‍ර ජීවිය හැට පේන්නේ නෑනේ. දැන් මොකෙක් හරි එකෙක්. මොකද්ද දැන් වෙන්නේ? අර ක්ෂුද්‍ර ජීවියෙක් ඉන්නේ කොතනද? මේ නිකෝ කොතනද කිව්වා? හරි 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 හරි. ක්ෂුද්‍ර ජීවියෙක් ගත්තා. මෙන්න මේකට I found the right one. දැන් හරි. වැඩ ටික හරි. Who's there? අපි ඔන්න දැන් මැජික් සංදර්ශනයක් කරන්නයි යන්නේ. මොකද හරි. You've never seen before. A මොකක් bug අත් වෙලා discovered by me. ඒ හැටි. අම්මට සිරි. අද නම් කනවා පුතේ මේක. අඩා ස්කෙරි ටීචර්ගේ මූණ බෙල්ල මිරිකලා මරන්න හදනවා ඒක. සුපිරි ආතල් ඈ. ප්ලේ කරලා නැත්තම් ප්ලේ කරලා බලන්න. ප්ලේ ස්ටෝර් එකේ තියෙන්නේ. මොකද්ද කරන්නේ? ඊළඟ මොකද්ද? මොකද? ආයෙ කරන ඇඩ් එකක් බලන්න මට. ද මේක බලමු ප්ලේ කරලා. මං නම් මේක දන්නෙත් නෑ වැඩි, මේ ඩවුන්ලෝඩ් කරලා ටික වෙලාවක්.. සුපිරියක් වෙයිද දන්නේ. Tawny embarrassed me in front of everyone. යකා මෑනුත් මේක ප්ලේ Get her කරා. back. එයාගේ එක බලලා තමයි මාත් මේ ප්ලේ කරන්නේ. That's right. My project for the science fair. Science fair. You'll be sorry you ever messed හරිද? ඈ? පූසා ඉච්චර පූල් නෑ යකෝ. අපේ ගෙදර පූසටත් නම් ඕක දානවා. potion at her, and we'll be අවුලක් නෑ, ප්‍රශ්නයක් නෑ, අරලා යන්. ඒ දොර ඇරලා හරි. මට සීනි දැක්ක පුතේ. නික් දැක්කා පුතේ. නික් දැක්කා. වටේ ජෙරි නික් කොල්ලා කැපුණා. මීට දාවි. මං අද ඉවරයි පුතේ. අද ඉවරයි. කොහෙන්ද එන්නේ මේ? මේ හරහා අම්මට එළුවා. අම්මට සිරි අහු වුණා කියපන්කෝ. You'll be sorry you ever messed with me. මොකද දන්නේ අම්මට සිරි ගැට ගැහුවා නේද? Childish. ආ ඒක කැත වැඩේ ඈ. මේකට එහෙනම් ඒක ප්ලේ කරන්න ඕන. එහෙනම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ලයික් කරේ නැත්නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. අපි.